රුපියල් 35000කට වඩා අඩු මුදලකට හොඳම ෆෝන් එකක් හොයනවට ගැලපෙන ෆෝන් එක අද වීඩියෝ එකෙන් මම අරන් යන්න තියෙනවා. ඉතින් මේ Sony Xperia XZ3 කියන ඩිවයිස් එක. මේ ඩිවයිස් එක 2018 නිකුත් වුණේ රුපියල් 1,70,000කටත් වඩා වැඩි මුදලකට. ඉතින් මේ විදිහට ලංකාවේ ෂොප් වලින් රුපියල් 35000කට වඩා අඩු මුදලකට මේ ෆෝන් එක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ ෆෝන් එක ගැන full specification එකක් වගේම මේ ෆෝන් එකක් කොහොමද Sony ෆෝන් එක හොඳම ෆෝන් එක ගැලපෙන විදිහට තෝරගන්නේ කියලා අද වීඩියෝ එක අන්තිම වෙද්දි මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් Sony XZ series එකේ XZ1 ෆෝන් එක මේ වෙද්දි රුපියල් 18,000 ඉඳන් රුපියල් 22,000 වගේ වෙනකම් මුදලකට Sony Xperia XZ2 device එක සාමාන්‍ය රුපියල් 23,000 ඉඳන් රුපියල් 28,000 අතර මුදලකට Sony Xperia 3 කියන මේ device එක සාමාන්‍ය රුපියල් 30,000කට වඩා වැඩි මුදලට. ඒ කියන්නේ රුපියල් 30,000 ඉඳන් 35,000 එකේ කන්ඩිෂන් එක අනුව වලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අද කතා කරමු මේ ෆෝන් එකක් කොහොමද හරියටම තෝරගන්නේ කියලා. අද වීඩියෝ එකේ නම් Sony Xperia XZ3 කියන මේ device එක ගැන. ඉතින් කලින් කිව්ව විදිහට මේ ෆෝන් එක නිකුත් වුණේ 2018 ඔක්තෝබර් මාසේ. මේ අපිට බලා ගන්න පුළුවන් black color එක වගේම white color එක ලස්සන green color එකක් වගේම red color එකකින් මේ ෆෝන් එක බලා ගන්න පුළුවන් හැකියාවක් තිබ්බා. ඉතින් මේකේ ඉස්සරහා වගේම පිටිපස්සත් Gorilla 5 කියන glass එකකින් protect කරලා තියෙනවා. මේකේ frame එක aluminium frame එකකින් බලා ගන්න පුළුවන්. මේකේ display එක හරිම ලස්සනයි. හරිම ලස්සන curve display එකක් මේකේ තියෙන්නේ. ඉතින් ඒ විතරක් නෙවෙයි මේ ෆෝන් එකේ RAM එක වාට 4GB වගේම 6GB වලින් මිලදී ගන්න පුළුවන්. internal storage එක සාමාන්‍යයෙන් GB 64 තමයි මේගොල්ලෝ ස්පේස් එක විදිහට ඒවල තියෙන්නේ. ඉතින් ඔයාලට chip එකක් දාලා එහෙම නැත්නම් SD card එකක් දාලා මේක 512GB දක්වා වැඩි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ ෆෝන් එක flagship device එකක් විදිහට වැඩ කරන හින්දා මේකේ එක SIM එකයි තමයි පාවිච්චි කරන්න පුළුවන් single SIM. ඉතින් මේකේ බර සාමාන්‍යයෙන් gram 193ක් විතර වෙනවා. මේකේ මේ thickness එක මිලිමීටර් 9.9ක thickness එකක් තියෙනවා. ඉතින් ඒ විතරක් නෙවෙයි මේකේ front cam එක 13 megapixel වගේම back cam එක 19 megapixel වලින් බලා ගන්න පුළුවන්. ඉතින් මේක fingerprint sensor එකක් තියෙනවා. ඒ විතරක් නෙවෙයි මේක display එක ගත්තාම ඔයාලට ගොඩක් ලොකු display එකකට යන්න ආස කෙනෙක්ට අඟල් 6ක display එකක් මේකෙදි බලා ගන්න පුළුවන්. ඉතින් battery capacity එක ගැන ගද්දි මිලි ඇම්පියර් 3300ක ලිතියම් අයන් බැටරි එකක් මේකට මේගොල්ලෝ ඒවලා තියෙනවා. ඉතින් මේ ෆෝන් එක ගැන කතා කරද්දී මේ ෆෝන් එකේ edge එක curve edge එකක් බලා ගන්න පුළුවන්. මම හරි මාස curve edge එකක් මේ price range එකට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේකේ side එක ගැන කතා කරද්දී මේකේ left side එකේ ඇත්තටම කිසිම බටන් එකක් එළියට අපිට බලා ගන්න වෙන්නේ නැහැ. නමුත් right side එකේ තමයි අපිට මේ බටන් ටික තියෙන්නේ. volume up down බටන් එක ඊළඟට power button එක වගේම මේකේ photos capture කරන මේ shutter button එකකුත් මෙතන ලබා දීලා තියෙනවා. ඉතින් ඒ වගේම back එක ගැන කතා කරද්දී back එකේ single camera එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දැන් හිතන වෙදී සාමාන්‍ය මේ price range එකේ තියෙන සාමාන්‍ය camera 4ක් විතර එන ෆෝන් තියෙනවා. camera 3 එන ෆෝන් තියෙනවා. ඉතින් ඒ camera වලට වැඩිය මේ camera quality මොකද Sony ගේ camera එක ගැන කතා කරන්න දෙයක් නැහැ. Sonyලා තමයි ගොඩක් වෙලාවට ඔයා දැන් පාවිච්චි කරන ෆෝන් එක උනත් cam එක ඩිසයින් කරලා තින්නේ Sonyලා වෙන්න පුළුවන්. ඉතින් ඒ විතරක් නෙමෙයි මේකේ උඩින් බලා ගන්න පුළුවන් noise cancellation mic එකක් වගේම SIM tray එකක් බලා ගන්න පුළුවන්. මේ SIM tray එක ගැන විශේෂයෙන් කතා කරන්න ඕනේ. මෙතනදී අපිට මේ SIM එක eject කරගන්න SIM tray ejecting tool එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. නිකන් අපිට මේ විදිහට ඇඟිල්ලෙන් අපිට මේක එළියට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙතනට ඔයගොල්ලන්ට SIM එක වගේම SD card එකක් දාගන්න පුළුවන්. ඉතින් SIM එක ෆෝන් එකේ පහලින් ගත්තාම mic එකක් වගේම type C port එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ෆෝන් එකේ අපි display එක on කරලා අපි අතලට ගියාට පස්සේ අපිට තව දෙයක් මෙතන පිටිපස්සේ බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ කැමරා එකට යටින් fingerprint sensor එක තියෙනවා. ඉතින් මේ sensor එක නම් පොඩ්ඩක් ඔයාලට මුල් දවස් ටිකට පරදින්න පුළුවන්. මොකද මම ගොඩක් වෙලාවට මේ fingerprint sensor එක කියලා ඇඟිල්ල තිබ්බේ මේ කැමරා එකට. ඉතින් ඒක ටික කාලයක් ඇද්දි හරියයි. මොකද මේක මේ fingerprint sensor එක තියෙන තැන ඇත්තරම අපිට අනිත් ෆෝන් වල කැමරා එක බලා ගන්න පුළුවන් උනේ. ඉතින් ඒ නිසා පොඩි අතපසුවීමකින් ඒක හැම වෙලේම
අමතක වීමක් සිද්ධ වෙනවා. කමන්න ඒක ටික දවසක් යද්දි හරියයි. දැන් අපි කතා කරමු මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන. ඉතින් මේක POLED ඩිස්ප්ලේ එකක් පළවෙනි වතාවට තමයි මේ Sony ෆෝන් එකට දීලා තියෙන්නේ. ඉතින් අපි දැන් බලමු මේ ෆෝන් එක මිලදී ගන්නවා යනවනම් කොහොමද අපි මේක හරියට චෙක් කරගන්න කියලා. ඒ විතරක් නෙමෙයි මේක මතක් කරන්න ඕනේ. අපි වීඩියෝ එකක් බලද්දි අපි හිතමු YouTube වීඩියෝ එකක් බලනවා කියලා. ඉතින් මේ වගේ වෙලාවක අපිට normal sounds විතරක් නෙවෙයි අපිට මෙතන vibrate කියන්නේ අපි හිතමු වීඩියෝ එක සාමාන්‍ය අපි YouTube එකේ වීඩියෝ එක play කරනවා නම් ඒ play කරන වීඩියෝ එකට අදාළව stereo sound එහෙනම් පහලින් ඇහෙනවා. ඒ විතරක් නෙවෙයි මේ වීඩියෝ එකේ මේ බලනවට අමතරව අපිට මේක sense වෙන්න එහෙම නැත්නම් vibrate වෙන්න control එකකුත් මේ ෆෝන් එකේ ලබා දෙලා තියෙනවා. ඉතින් ඇත්තටම කීප වතාවක් තමයි මේක පාවිච්චි කරේ. මොකද මම වැඩිපුර ඒ vibration එක ගැන පාවිච්චි කරන්න ගියේ නැහැ. මොකද මේක ෆෝන් එකටත් බැටරි එක ඩවුන් වෙන්න බලපන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එකත් එක්කම ඔයාලට බෑග්ග්‍රවුන්ඩ් එකේදී දාන්නම් මේ ෆෝන් එකකින් කැප්චර් කරගත්ත ෆොටෝස් කිහිපයක්. මොකද මම නම් ඇත්තටම මේකේ ෆොටෝස් කැප්චර් කරන්න ගියේ නැහැ. දැන් මම වීඩියෝ කරන්න තමයි ගත්තේ. ඉතින් දැන් මම කතා කරන්නම් ඔයා කොහොමද මේ ෆෝන් එක හරියටම චෙක් කරගන්නේ මොන විදිහටද මේක Sony ෆෝන් එක අපි චෙක් කරගන්නේ කියලා. මේක ඇත්තටම චෙක් කරන්න කෝඩ් එකක් තියෙනවා. අපි ඒ කෝඩ් එකත් එක්ක බලමු කොයි විදිහටද මේ ෆෝන් එක චෙක් කරගන්නේ කියලා. මේ ෆෝන් එකේ මේ කර්ව් වෙච්ච එකත් එක්ක යන ඩිස්ප්ලේ එක ගැන කතා කරද්දී මට තව දෙයක් කියන්න තියෙනවා. ඒක තමයි මේ side sense කියන option එක. ඉතින් මේ ෆෝන් එකේ මේ ඇත්තටම මේක මුලින්ම මට හොයාගන්න බැරි වුණා කොහෙන්ද මේ option එක එන්නේ එළියට කියලා. ඉතින් මේ side එකේ තියෙන curve edge එක touch වෙනවත් එක්කම තමයි මේ side sense කියන option එක එන්නේ. ඉතින් මේක අපිට තනියෙන් පාවිච්චි කිරීමේ හැකියාවක් ඉතින් මේ side sense එකත් එක්ක තියෙනවා. ඉතින් මෙතනට අපිට කැමති application ටිකක් දාගන්න පුළුවන්. ඒ වගේම තව විශේෂ දෙයක් කියනවනේ මේ ෆෝන් එක ඔයාලට එන්නේ ජපාන් වලින් නම්. ඉතින් ඒක නිසා අපිට මෙතනදී useless එහෙමත් නැත්නම් අපිට වැදගත් නැති ගොඩක් application මේ විදිහට Chinese application ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ application ටික disable කරගන්න නැත්නම් ඒවා ගොඩක් අනවශ්‍ය දේවල් අපිට මේ ෆෝන් එකේ තියාගෙන ඉන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. ඉතින් අපි දැන් බලමු මේ ෆෝන් එක හරියට චෙක් කරගෙන හොඳ ෆෝන් එකක් තෝරගන්නේ කොහොමද කියලා. මම මගේ ඩිස්ප්ලේ එකට යනවා මෙතනින්. මම මෙතනින් මගේ ඩයල් පෑඩ් එක තෝරගන්නවා. එතනින් මම ගිහිල්ලා මම මේ විදිහට ටයිප් කරගන්නවා *#7378423#*#. ඉතින් මේත් එක්කම මේ විදිහේ සර්විස් මෙනු එකක් වඩ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා ගත්ත ෆෝන් එකේ මේ විදිහේ සර්විස් මෙනු එකක් එන්නේ නැත්නම් ඕපන් වෙන්නේ නැත්නම් ඇතරම මේ ෆෝන් එකේ software එකක් තියෙනවා. ඉතින් ඔයා මේ ෆෝන් එක ගන්න කලින් පොඩ්ඩක් චෙක් කරලා බලන්න. මොකද එතන ඉන්න කෙනෙක්ට කියලා අහන්න. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් වෙන ෆෝන් එකක් චෙක් කරලා ගන්න. ඉතින් මෙතන මේ සර්විස් මෙනු එක යටතේ තියෙන සර්විස් ටෙස්ට් වලට අපි යන්. ඉතින් මෙතනදී ඔයාලට මේ ෆෝන් එකේ තියෙන හැම ඔප්ෂන් එකක්ම චෙක් කරගැනීමේ හැකියාවක් තියෙනවා. මුලින්ම අපි බලන්න ඕනේ අතරම මේකේ බැටරි එක කොහොමද කියලා. මම මෙතනින් යනවා බැටරි කියන ඔප්ෂන් එකට. බැටරි කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ මට මේ විදිහට බලා ගන්න පුළුවන් බැටරි හෙල්ත් ටෙස්ට් කියලා. ඉතින් මේ බැටරි හෙල්ත් ටෙස්ට් එකට ගියාට පස්සේ ඔයාලට මේකේ බැටරි එක කොච්චරද තියෙන්නේ කියලා බලාගත්ත හැකි. සාමාන්‍යයෙන් මෙතන අපිට පෙන්වනවා බැටරි හෙල්ත් ස්ටේටස් එක යටතේ good no need to replace it කියලා මේ විදිහේ කොළ පාටින් මට පෙන්වනවා. ඉතින් ඔයා ගන්න බැටරි එක ඔයා ගන්න ෆෝන් එක අනිවාර්යෙන් ඔයා මතක තියාගන්න මේ විදිහේ මැසේජ් එකක් තියෙනවා විතරක් ගන්න. මොකද රීප්ලේස් කරන්න තියෙන බැටරි එකක ෆෝන් එකක් අරගෙන ඇතරම අපිට බැටරි ලොකු බැටරි ලයිෆ් එක බලා ගන්න බලාපොරොත්තු වෙන්න හැකියාවක් වෙන්නේ නැහැ. ඉතින් බැටරි හෙල්ත් එක මේ විදිහට බලාගත්තට පස්සේ මම යනවා මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක කොහොමද කියලා බලා ගන්න. මම ඩිස්ප්ලේ යටතට ගිහපුවාම අපිට මෙතන white ඩිස්ප්ලේ එක කියන්නේ ඩිස්ප්ලේ එකේ උඩරිම සුදු පාටක් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මේ ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන් පොඩි ලෙඩක් තමයි මේකේ ෂැඩෝ එකක් තියෙනවා සමහර ෆෝන්ස් වල. ඉතින් මේ මෙතනදී වට බලා ගන්න පුළුවන් මේ white display එකත් එක්ක මේකේ ෂැඩෝ එකක් තියෙන තැනක් හරි එහෙමත් නැත්නම් white patch එකක් හරි black patch එකක් හරි මොකක් හරි yellow patch එකක් හරි කොහේ හරි තියෙනවා නම් මෙතනදී ඔයාලට ඒක චෙක් කරගන්න පුළුවන්. ඉතින් මෙහෙ විදිහට බලාගෙන අපිට මේක එකපාර ටච් කරපුවාම මේ විදිහේ low light එකක් අපිට පෙන්නනවා. ඉතින් මේ low light එකේදීත් ඔයාලට බලා ගන්න පුළුවන් කොහෙදී හරි
මොකක් හරි පැච් එකක් හරි කලර් පැච් එකක් හරි එහෙම නැත්නම් ෂැඩෝ එකක් හරි තියෙනවද කියලා. ඉතින් මේ විදිහට ටච් කරගෙන යද්දී අපිට එක එක පාටට මේක බලා ගන්න පුළුවන්. රතු පාටට, කොළ පාටට, නිල් පාටට, ඒ වගේම මේ විදිහේ එක එක කලර්ස් වලින් මේක ඩිස්ප්ලේ එක අපිට චෙක් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හරි. දැන් ඊළඟට අපි යමු මේකේ ටච් එක කොහොමද කියලා බලන්න. ඉතින් මෙතන තියෙනවා ටච් කියලා ඔප්ෂන් එක. මේ යටතේ තියෙන ෆ්‍රී ඩෝවින් ටෙස්ට් එක තියෙනවා. ඩෝ ග්‍රිඩ් ටෙස්ට් එක තියෙනවා. ඉතින් මේකේ පළවෙනි දෙක ටෙස්ට් කරගත්තාම ඇත්තටම අපිට ප්‍රමාණවත් වෙනවා. මෙතනදී මම යනවා මේ දෙවෙනි ඔප්ෂන් එකට. ෂෝ ග්‍රිඩ් ටෙස්ට් කියන එකට. ඉතින් මෙතනදී මේ විදිහට අපිට මුළු ස්ක්‍රීන් එකේම ටච් එක මේ විදිහට ඇඳලා මේක ෆිල් කරගෙන ටච් එක ඕකේද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මේකේ ටච් එකේ හැම කිසිම ගැටලුවක් නැහැ. හරි. මේ විදිහට ඊළඟට මම යනවා මේ ෆ්‍රී ඩෝවින් ටෙස්ට් කියන එකට. මෙතනදිත් ඔයාලට ඕන තැනක මේ විදිහේ ඩ්‍රෝ කරලා බලන්න පුළුවන් ටච් එක වැඩ නැති කොහේ හරි තැනක් තියනවාද කියලා. ඉතින් ඒකත් ඉවරනට පස්සේ මම ආපහු මගේ ඔප්ෂන් වලට යනවා. හරි. මෙතන ගියාට පස්සේ ඊළඟට මම බලන්නේ මගේ ස්පීකර්ස් කොහොමද කියලා. ඉතින් මෙතනදී මම මේ ස්පීකර් එකට ගියාට පස්සේ මෙයාලා සවුන්ඩ් එකක් ප්ලේ කරලා පෙන්නනවා අපිට ස්පීකර් එක කොහොමද කියලා. ඒ වගේම ස්ටීරියෝ ගැන කතා කරද්දී මේ ස්ටීරියෝ ස්පීකර් එක ලෙෆ්ට් සයිඩ් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. රයිට් සයිඩ් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඊළඟට ඔයාලට ඉයර්ෆෝන් එක මෙතනින් චෙක් කරගන්න පුළුවන්. ඊළඟට මයික්‍රොෆෝන් ඒ කියන්නේ අපිට කතා කරලා බලන්න පුළුවන්. වයිබ්‍රේට් එක බලා ගන්න පුළුවන් මේ විදිහට. ස්ටාර්ට් ටෙස්ට් ගියපුවම අපිට මේ විදිහේ ෆෝන් එක වයිබ්‍රේට් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ විතරක් නෙමෙයි මේකේ NFC පාස් ගමක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි තව වැදගත් දෙයක් තියෙනවා. ඔයාලට මේකේ බෑක් කැම් එක වගේම ෆෝන් කැම් එකත් මෙතන මේන් කැමරා එක ඊළඟට ෆෝන් කැමරා එක චෙක් කරගන්න පුළුවන්. හරි. මේ විදිහට තමයි අපි මේ ෆෝන් එක හරියට චෙක් කරගන්නේ. ඒ වගේම ෆ්ලෑෂ් LED එකත් මෙතන චෙක් කරගන්න පුළුවන් අපිට. හරි. ඉතින් ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක ටෙස්ට් එක ඒ වගේම මෙතන තියෙන හැම දෙයක්ම ඔයා ෆෝන් එක ගන්න කලින් මම දැන් හැම දෙයක්ම ටෙස්ට් කරලා පෙන්නන්න යන්නේ නැහැ. ඔයාට හැම දෙයක්ම බලලා ඔයාගේ හොඳම ෆෝන් එක තෝරගන්න. මේ හැම දෙයක්ම හොඳ තත්ත්වයේ තියෙනවා නම් කියන්නේ good condition තියෙනවා නම් අපිට හොඳ ස්ටේටස් එක තියෙනවා නම් මේක ඔයාට මේ ෆෝන් එක බයි කරන්න පුළුවන් කිසිම බයක් නැතුව. ඒ විතරක් නෙවෙයි ඔයා තව දෙයක් මතක තියාගන්න. ඔයා ෆෝන් එක බයි කරද්දී ඔයාට වොරන්ටි එකක් දෙන තැනකින් ෆෝන් එක බයි කරන්න. මොකද මේගොල්ලෝ දිගටම අපිට සාමාන්‍යයෙන් අවුරුද්ද විතර වොරන්ටියක් ෂොප් එකකින් ගද්දි හම්බ වෙනවා. ඉතින් ඒ වොරන්ටියත් එක්කවා ගන්න මතක් කරලා. මොකද මේ කර්ව් එජ් එකත් එක්ක මේක ඩැමේජ් වෙන්න තියෙන හැකියාව වැඩි. ඉතින් මේක පරිස්සමෙන් පාවිච්චි කරන්න ඔයාට මේකේදී ටෙම්පර්ඩ් ග්ලාස් වගේම බෑක් කවර්ස් හොයාගන්න ටිකක් අමාරුයි. ඒකින්ද ඒ දේවල් එක්ක හොඳ ෆෝන් එකක් තෝරගන්න. වැඩිපුර ස්පෙસિෆිකේෂන් ගැන කතා කරද්දී මම මේ දේවල් මේ විදිහට කතා කරන්නේ. නෙට්වර්ක් ටෙක්නොලොජි ගත්තාම GSM HSPA LTE පහසුකම් මේකේ ලබා දීලා තියෙනවා. ඒ වගේම බොඩි ඩිමෙන්ෂන් ගත්තාම මේක 15873 වගේම 9.9 mm වලින් ඩිමෙන්ෂන් අපිට බලා ගන්න පුළුවන්. weight එක ගත්තාම ග්‍රෑම් 193ක weight එකක් තියෙනවා. බිල්ඩ් එක අපි කලින් කතා කරා වගේ Gorilla 5 glass එකකින් ෆොන්ට් එක වගේම බෑක් එක මේගොල්ලෝ ඩිසයින් කරලා තියෙනවා. ඇලුමිනියම් ෆ්‍රේම් එකකින් වගේම සිංගල් සිම් එකක් එහෙම නැත්නම් hybrid dual sim එකකින් මේක බලා ගන්න පුළුවන්. IP68 dust water resistance up to 1.5 meter 30 minutes අපිට යූස් කිරීමේ හැකියාවක් එහෙම නැත්නම් වැස්සේදී උනත් මේ ෆෝන් එකේ යූස් කිරීමේ හැකියාවක් තියෙනවා. ඩිස්ප්ලේ එක ගත්තාම POLED ඩිස්ප්ලේ එකක් HDR පහසුකමත් එක්ක මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් පළවෙනිව තමයි මේ POLED ඩිස්ප්ලේ එකක් මේගොල්ලෝ මේ Sony Xperia XZ3 series එකට ලබා දීලා තියෙන්නේ. ඉතින් size එක ගත්තාම අංගල් 6ක ඩිස්ප්ලේ size එකක් මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. 1440 වැඩි කිරීම 2880ක් වුණ පික්සල් ගානක් ලබා දීලා තියෙනවා. ඉතින් මේකේ OS එක ගැන කතා කරද්දී Android 9 OS එක තමයි මේකේ මුලින්ම ලබා දුන්නේ. ඒ වගේම මේක දැන් මේ වෙද්දි Android 10 OS එකට අප්ඩේට් කිරීමේ හැකියාවක් තියෙනවා. chipset එක ගත්තාම අපිට මේකේ Snapdragon 845 කියන chipset එක ලබා දීලා තියෙනවා. ඒ වගේම octa-core CPU එකක් වගේම Adreno 630 GPU එකක් අපිට බලා ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් memory එක ගත්තාම memory card එක අපිට
512 දක්වා වැඩි කර ගැනීම හැකියාවක් දීලා තියෙන වගේම 64GB 4GB RAM එකක් ඒ වගේම 64GB 8GB RAM 64GB 6GB RAM එකක් විදිහට අපිට මේක මිලදී ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේන් කැමරා එකේ හිමත් නැත්තම් අපිට බැක් කැමරා එක විදිහට මේක 19 megapixel f2.0 අපේචර් එකක් ලබා දීලා තියෙනවා. ඉතින් මේක LED flash panorama HDR පහසුකමත් එක්ක මේ ෆෝන් එකේ features අපිට බලා ගන්න පුළුවන්. ඉතින් 4K 30 fps උන වීඩියෝ කිරීමේ එහෙමත් නැත්නම් වීඩියෝ රෙකෝඩ් කිරීමේ හැකියාව ඒ විතරක් නෙමෙයි 1080p 60 fps වගේම 1080p 30 fps ඒ විතරක් නෙමෙයි 1080p 90 fps දක්වා වුණ රෙකෝඩින් හැකියාව මේකේ දීලා තියෙනවා HDR පහසුකමත් එක්ක. ඉතින් selfie camera එක ගැන කතා කරද්දී 13 megapixel single selfie camera එකක් තමයි දීලා තියෙන්නේ. ඒ වගේම මේකේ HDR පහසුකම feature එකක් විදිහට ලබා දීලා තියෙනවා. 1080p 30 fps දක්වා වුණ වීඩියෝ රෙකෝඩ් කිරීමේ හැකියාවක් ලබා දීලා තියෙනවා. ඉතින් sound ගැන කතා කරද්දී මේක loud speaker එක stereo loud speaker එකක් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් ඒ විතරක් නෙවෙයි 3.5mm jack එකක් ලබා දීලා තියෙනවා. අපි audio එකක් play කරද්දී එහෙම නැත්නම් අපි YouTube එකේ වීඩියෝ එකක් බලද්දී dynamic vibration system එකක් මේ sound system එකත් එක්ක මේගොල්ලෝ ලබා දෙන්න කටයුතු කරලා තියෙනවා. ඉතින් ඒ වගේම මේක Wi-Fi එහෙම නැත්නම් Wi-Fi direct DLAN hotspot විදිහට අපිට ක්‍රියා කරන්න පුළුවන්. ඒ වගේම Bluetooth GPS NFC පහසුකම ලබා දෙලා තියෙනවා. ඉතින් රේඩියෝ එකක් නම් බලා ගන්න පුළුවන් කමක් නැහැ. USB Type C විදිහට තමයි මේගොල්ලෝ මේ port එක එවලා තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි fingerprint sensor එක ලබා දීලා තියෙනවා. ඉතින් හරිම ඉක්මන් එහෙම නැත්නම් හරිම fast විදිහට මේ fingerprint sensor එක වැඩ කරනවා කියලා අපිට බලා ගන්න පුළුවන් මේක පාවිච්චි කරද්දී. battery capacity එක lithium ion battery එකක් milliampere 3300 milliampere ඒ වගේම 18 watt fast charging මේගොල්ලෝ මේ battery එකත් එක්ක charging එකේදී ලබා දීලා තියෙනවා. ඒ වගේම USB power deliver එක 2.0 දක්වා ඒ වගේම QI wireless charging flagship device එකක් වගේම අපිට wireless charging එකක් මෙතනදී බලා ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මේකේ color එක මම කලින් කිව්වා වගේ black color silver white එක එහෙම නැත්නම් ඊළඟට forest green එක ඒ වගේම red color එකකින් බලා ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් price එක මම කලින් කිව්වා වගේ මේක මුලින්ම ආවේ සාමාන්‍යයෙන් ඩොලර් ඒ කියන්නේ රුපියල් 1,70,000කට වඩා වැඩි මුදලකට සාමාන්‍ය දැන් මේ වෙද්දි රුපියල් 33,000කට වගේ මුදලකට මේ ෆෝන් එක මිලදී ගැනීම හැකියාව ඕගොල්ලොන්ට තියෙනවා. ඉතින් මේ කතා කරපු ඔප්ෂන් එක තමයි Sony XZ3 එක. ඒ විතරක් නෙමෙයි Sony ඕනේ ෆෝන් එකකට ඔය කෝඩ් එක ගහලා අපිට චෙක් කරගන්න පුළුවන් මොන ෆෝන් එකද අපි හරියටම තෝරගන්න ඕනේ කියලා. ඉතින් මේ දේවල් බලපුවාම ඔයාලට තේරෙන්නේ නැති සාමාන්‍යයෙන් මේක ඇත්තටම ෆ්ලැග්ෂිප් මට්ටමේ ඩිවයිස් එකක්. මොකද සාමාන්‍යයෙන් අපිට ලක්ෂයකට වගේ ගන්න තියෙන ෆෝන් එක එකක වුණත් මේ වගේ ඔප්ෂන් බලා ගන්න තියෙනවා අඩුයි ගොඩක්. මොකද මේ වගේ කැමරා එකක් ඒ වගේ මේ වගේ ඩිස්ප්ලේ එකක් මේකේ Snapdragon 845 එතකොට මෙතන ඕනේ ඔන්ලයින් ගේම්ස් ප්ලේ කරන කට්ටියට කිසිම ලැග් වීමකින් තොරව සුපිරි ඩිස්ප්ලේ එකකින් 4K ඩිස්ප්ලේ එකක් තියෙනවා මෙතන. ඉතින් මේවත් එක්ක ඔයාලට මේ ගෙවන ගානට උපරිම ප්‍රයෝජනයක් මේ ෆෝන් එකෙන් හම්බ වෙනවා කියලා මම බලාපොරොත්තු වෙනවා. මොකද මගෙන් කවුරු හරි රුපියල් 50000කට අඩුවෙන් ගන්න තියෙන බජට් ෆෝන් එක මොකක්ද කියලා මම නම් රෙකමන්ඩ් කරන්නේ මේ XZ3 කියන ෆෝන් එක තමයි. අනිත් ෆෝන් එක බලද්දී සාමාන්‍යයෙන් මේක ඇත්තටම අපි කියනවා සුපිරි පට්ට ෆෝන් එකක්. එහෙනම් ඔයාගේ අදහස මොකද්ද? ඔයාගේ එක්ස්පීරියන්ස් එක මොකද්ද මේ Sony Xperia එකත් එක්ක තියෙන? ඔයාලට පුළුවන් පල්ලෙහි කමෙන්ට් එකක් විදිහට ඇඩ් කරන්න. ඒ වගේම මම කතා කරපු දේවල් එක්ක මට මිස් වෙච්ච දේවල් තියෙනවා නම් මට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ ඒ ගැනත් කියන්න. ඉතින් මේ වගේ වීඩියෝස් ඔයාලා තවත් බලාපොරොත්තු වෙනවා නම් මට ඒකත් පුළුවන් කමෙන්ට් එකක් විදිහට ඇඩ් කරලා මම බලාපොරොත්තු වෙන්නේ මේ වගේ දෙයක් කියලා ඔයාලට මොකක් හරි අදහසක් කමෙන්ට් කරන්න. ඉතින් අද වීඩියෝ එක කරනවා මොකද හිතන්නේ? ඒකත් ඔයාලට පුළුවන් කමෙන්ට් එකක් විදිහට ඇඩ් කරන්න. එහෙනම් මේ වගේ අලුත් ඩිවයිස් එකක් එක්ක අපි ආයෙත් හම්බෙමු. මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් මට පුළුවන් මාව subscribe කරන්න. ඒ විතරක් නෙමෙයි ටෙක් වීඩියෝස්, ඒ විතරක් නෙමෙයි ටියුටෝරියල්, ෆෝන් රිවිව් මේ දේවල් හැම එකම මම මගේ channel එකට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් මාව subscribe කරලා ඉස්සරහට දාන වීඩියෝත් එක්ක මාත් එක්ක එකතු වෙන්න. පාර තියෙන subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා මම දාන හැම වීඩියෝ එකක්ම ඔයාලට ගන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකම් පරිස්සමට ඉන්න. ඔයාලට සුබ දවසක්.